ආයුබෝවන් මගේ යාළුවෝ හැමෝටම. ඔන්න යාළුවනේ තේරුවිලි හබ් YouTube channel එකෙන් මං අද අරන් ආවේ ටිකක් අමුතු විදිහේ ප්‍රශ්නයක්. මේ ප්‍රශ්නෙට උත්තරේ හරියට කියන කෙනාට මං ගානේ රුපියල් 100ක රීලෝඩ් එකක් දෙනවා. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු මේ ප්‍රශ්නයට. මං දන්නවා මේ ප්‍රශ්නෙට නම් ඔයාලා කාටවත්ම උත්තර දෙන්න බෑ කියලා. ඔයාට උඩ ෆොටෝ එක පේනව නේද? ඒ ෆොටෝ එකේ තැඹිලි වගයක් එල්ලලා තියෙන කඩයක් තියෙනවා. ඒ කඩේ ළඟ කෙල්ලෝ ටිකක් නටනවා පේනවා. එකම කෙල්ල තැන් ගොඩක නටනවා පේනවා. මෙතන හරියටම නටන කෙල්ලෝ ගාන කිව්වොත් මං දෙනවා රුපියල් 100ක රීලෝඩ් එකක්. හැබැයි මේකේ චූටි චූටි තැන් වලත් එක්ක මේ කෙල්ල නටනවා. ඒක හොයාගන්න ටිකක් අමාරුයි. හැබැයි හරිම උත්තරේ කිව්වොත් මං ගානේ ඒ රීලෝඩ් එක දෙනවා. හැබැයි ගොඩක් කට්ටිය එකම උත්තරේ හරි උත්තරේ දාලා තිබ්බොත් එහෙම මං ඒ කට්ටියගෙන් තෝරලා එක්කෙනෙක්ට තමයි දෙන්නේ. ඒ හින්දා මං හිතන්නේ නෑ මේක නම් ඔයාලට හොයාගන්න පුළුවන් වෙයි කියලා. මොකද ඔයාලා හිතන්නේ නැති තැන් වලත් එක්ක ඉන්නවා. හොඳට අවධානයෙන් බැලුවොත් විතරයි ඒ ටික පේන්නේ. හැබැයි කණාවට හරි කමක් නෑ. උත්තරේ තිබ්බොත් මං තෝරලා රීලෝඩ් එක දෙනවා. එහෙනම් හොයන්න පටන් ගන්න. හොයලා හරි ගාන කමෙන්ට් එකකුත් දාන් යන්න. ඔන්න එහෙනම් යාළුවනේ මේ වීඩියෝ එකත් මේ විදිහට අවසන් වෙනවා. මේ වගේ මොලේ වෙහෙසෙන විනෝද ජනක තේරවිලි හැමදාම බලන්න කැමති නම් දැන්ම තේරවිලි හබ් YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවන්ටත් ෂෙයා කරන්න අමතක කරන්න එපා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු..